අපි මුලින්ම කතා කරා වර්ණ එකක් විතරක් තියෙන එක. ඊට පස්සේ වර්ණ දෙකක් තියෙන එක. ඊට පස්සේ අපි වර්ණ කීපයක් තියෙන එක. කොහොම ඉලක්කම් තුන. බහුවර්ණ. බහුවර්ණ කියන්නේ තේරීම් ගොඩක් තියෙනවා. හරි. බහුවර්ණ කියන්නේ තේරීම් වල දෙකකට වැඩි. මේකට අපි පාවිච්චි කරන එකට විශේෂ නමක් කියනවා nested loop කියලා. nested if කියලා කියනවා. අපි ගමු උදාහරණයක්. සිසුවෙකුගේ ලකුණු ඇතුළත් කළ විට ලකුණු ප්‍රමාණය අනුව පහත පරිදි ශ්‍රේණි ලබා දේ. අපි ගත්ත ලකුණු 40ට අඩු. හරි අපි ගත්තොත් මේකේ 40ට අඩු අයට අපි හිතමුකෝ D කියලා දෙන්නේ කියලා. එයාට C කියලා දෙනවා, මෙයාලට B කියලා දෙනවා, මෙයාලට A කියලා දෙනවා. හරි. එතකොට මෙහෙම එකක් අපි ගද්දී අපි nested if එකක් පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ මෙහෙම. අපි ප්‍රෝග්‍රෑම් එක පටන් ගන්නවා. ඉස්සෙල්ලා වගේම අපි input කරනවා ලකුණු ප්‍රමාණය input x. ඊට පස්සේ බලනවා x වලගේ 40ට අඩුද කියලා. අපි s එක 15ට දාමුකෝ. yes නම් මොකද කියන්නේ? print d. දැන් බලන්න මේකේ 40ට අඩු කියන එක හරිනම් print d. එහෙම නෙමෙයි නම් කියන එක no.
එහෙම නෙමෙයි නම් අපි මොකද කරන්නේ 40ට අඩු අය නෙමෙයි නම් 40ට වැඩි අයගේ තායි 60ට අඩු අය තෝරනවා. එහෙනම් ආයෙ මෙතන කන්ඩිෂන් එකක් එනවා. ඒක අපි ලියනවා x අඩුයි 60. එතකොට ඒක yes නම් print c. හරි. එතකොට 60ට අඩු අය නෙමෙයි කියන්නේ 60ට සමාන හෝ වැඩි අය. එහෙම අයගෙනුත් තමයි 80ට අඩු අය හොයන්නේ. මේකේ yes නම් print d. හරි. 80ට වැඩි අය එතකොට දැන් 80ට අඩු අයව තේරුවෙන් පස්සේ 80 සිට 80ට වැඩි අය එන්නේ. හරි. 80 සිට 80ට වැඩි කියලා එන්නේ. හරි. ඒතර එහෙම අය ඔක්කොම ඉබේම ඒ කියලා එනවා. හරි. කියන්නේ අපි මේකෙදි දැන් තව ඕනනම් දැන් මේකේ 100 වෙනකන් කියලා 100ට වැඩි අය එන්ට කරොත් එමේ එර එකක් එන්න ඒ වගේ දෙන්න පුළුවන් අපිට වෙලා යන හින්දායි මේක ගහන හින්දා මම ඒ වලින් නවත්තනවා. හරිනේ. මම අමතරව තව එකක් දාන්නම් මෙතනට අපිට කියලා නැහැ නමුත් print finish කියලා එකක් දාන්න. එන ඔක අපි නෝට් කරගෙන ඉමු. හරි බලමු මේකේ සූඩෝ කෝඩ් එක කොහොමද එන්නේ කියලා. start එනවා. ඊට පස්සේ input x. ඊට පස්සේ x වලගේ 40ට අඩුද බලනවා. then ඒක ඇතුලේ print d. else. හරි ඒතකොට else එක ඇතුලේ මොකද වෙන්නේ? else එක ඇතුලේ ආයි if එකක් තියෙනවා. එහෙනම් else එක ඇතුලේ if එකක් ලියනවා. කොටයි 60. then ඒකේ print c. බලන්න ඒකේ else එක ඒ if එක ගෙලින් ලියවෙන්නේ. බලන්න හොඳට. ආයි ඒක ඇතුලේ if එකක් එනවා. x වලගේ කුඩයි 80. එතකොට ඒ if එක ඇතුලේ තමයි print b කියන එක ලියවෙන්නේ. ඒ if එකට else එකක් එනවා. ඔය විදිහට දැන් පළවෙනි if එක ඒ කියන්නේ අන්තිමට ලියපු if එක මුලින්ම ඉවර කරනවා අපි end if කියලා. ඊට පස්සේ ඊළඟ if එක ඉවර කරනවා end if කියලා. ඊට පස්සේ පටන් ගත්ත පළවෙනි if එක ඉවර කරනවා. ඒ end if ඔක්කොටම පස්සේ print finish එක දෙනවා. හරි මම print finish එක වෙනවද දැම්මෙත් හේතුව අපිට ඒක බලා ගන්න හින්දා. එතකොට ඒක අය මේ if condition ඔක්කොටම පස්සේ එන්නේ. අන්තිමට එනවා stop එක. පැහැදිලි නේද?
ඒතර මේකෙදිත් අපි අර සිංහලෙන් ලියන අයට මෙන්න මේ ටික කොහොමත් මේ විදිහට ඉංග්‍රීසියෙන්ම ලියන්න වෙනවා. හරි. ඉතුරු ඒවා ඕනනම් සිංහලෙන් ලියුවේ. ඊළඟ කාරණේ තමයි මේකේ මේ පළවෙනි if එකයි else එකයි අන්තිම end if එකයි එක කෙලින් තියෙන්නේ. හරි. එතකොට ඊළඟ if එකයි else එකයි ඒකේ end if එකයි ඔක්කොම එක කෙලින් තියෙන්නේ. මේ if එකයි else එකයි ඒකේ end if එකයි එක කෙලින්. හරි. එතකොට ඒක පුරුද්දක් විදිහට ওই විදිහටම ලියන්න පුරුදු වෙන්න. එතකොට අපිට වැරදීම් වෙනවා අඩුයි. right එහෙනම් නෝට් කරගන්න. හරි. ඊළඟට බලමු මේකේ Python coding එක. Python coding එක අපි ක්‍රම දෙකකට ලියනවා. ඒ කියන්නේ nested if තියෙන එක අපි ක්‍රම දෙකකට ලියනවා. එතකොට මේ ඇවිල්ලා පළවෙනි ක්‍රමය. පළවෙනි ක්‍රමය. එතකොට මේකේ අර ඉස්සෙල්ලා වගේම start අයින් වෙනවා. end if එක අයින් වෙනවා. stop එක අයින් වෙනවා. ඊළඟට if වල then කියලා එකක් නැහැ. ඒ වලුන්ට colon එකක් 32ක් එන්න ඕනේ කොහොමද? ඊළඟට else එකෙත් colon එකක් එන්න ඕනේ. එතන if එකෙත් colon එකක් එන්න ඕනේ. දැන් ටයිප් කරනකොට නම් මේ ඉන්ඩෙන්ටේෂන් ඉබේ එනවා. පේනවනේ. විභාගයේදී ඔයාලට එහෙම එන්නේ නැහැ නේ. ඒ හින්දා ඔයාලා ඒක කල්පනාවෙන් කරන්න ඕනේ. හරි. එතකොට මේ මම print finish එක විශේෂයෙන් වෙනම දැම්මෙත් මේ if condition වලින් එළියේ තියෙන්නේ. එතකොට ඒක තියෙන්න ඕනේ පළවෙනි if එක කෙලින්. මේක ඉන්ටෙන්ඩ් වෙලා තිබුණොත් එහෙම බැරි වෙලා හරි මොකද වෙන්නේ? එතකොට මේ if එකටයි ඒකයි. තව එකක් ඉන්ටෙන්ඩ් වෙලා තිබුණොත් මේ if එකටයි ඒකයි. ඒ කියන්නේ 60ට වැඩි 80ට අඩු අයට විතරයි මේ ෆිනිෂ් එක එහෙම වුණොත් එන්නේ. තේරුණානේ? ඒකට ඉන්ඩෙන්ටේෂන් කියන එක ගොඩක් අදලා කියන්නේ Python වල තනිකර මේක කන්ට්‍රෝල් වෙන්නේ මේ ඉන්ඩෙන්ටේෂන් කියන එක. right. අපි මේකේ data ටිකක් දාලා run කරලා බලමු. එක අඩු කියලාද බලන්න. ඉන්පුට් x එක අපි ලියලා නැහැ නේ. ඉන්පුට් x එක අපි ලිව්වේ නැහැ නේ. x int run කරලා බලමු. අපි ලකුණු 75ක් වගේ දුන්නා. ඒ කියන්නේ 60ට වැඩි 80ට අඩුයි. B finish කියලා එනවා. හරිනේ? එතකොට මේ ඉන්ඩෙන්ටේෂන් එක බැරි වෙලා හරි print එක ඉන්ඩෙන්ට් වෙලා තිබුණොත් එහෙම මේ finish එක එන්නේ නැහැ. ඒ 75 කියලා කියන්නේ එතකොට 80ට අඩු මේ කොටසනේ. තව එකක් දාලා බලමු. තව එක data එකක් 35. තොර D කියලා print වෙනවා. පැහැදිලිනේ? එහෙනම් ඔකත් අපි note කරගමු. දෙවෙනි ක්‍රමයේදී වෙන්නේ if එකයි else එකයි sorry else එකයි if එකයි දෙකම තියෙන තැන් වලදී else if කියලා දෙකක් වෙනකොට elif කියලා එකක් ලියනවා. එතකොට ඉන්ඩෙන්ටේෂන් ආයි වෙනස් වෙනවා. ඒ කියන්නේ ඉන්ඩෙන්ටේෂන් ඔක්කොම එක කෙලින් හිටිනවා.
L එකයි else එකයි if එකයි එකට ගන්නවා අපි. ඒක elif කියලා ගන්නවා. ඊට පස්සේ ඊළඟ පේලියේ අන්තිමට else එක විතරයිනේ තියෙන්නේ. එතකොට ඒකට elif ඕනේ else විතරයි. මේක ගොඩක් සිම්පල්. ඒතකොට අර ඉන්ඩෙන්ටේෂන් ලොකු අවුලක් හිටියේ නැහැ. මොකද එකේ ඉන්ඩෙන්ටේෂන් එකයි තියෙන්නේ. පැහැදිලිනේ? ඒක දෙවෙනි එක මේ තියෙන. ඒක දෙවෙනි එකෙත් රන් කරලා බලුවොත් අර උත්තර ටිකම එන්න අපි ඔන්න එක ඩේටා එකක් දාලා බලමු. අපි දාමු නහවගේ. එතකොට C කියලා එනවා. හරිනේ. එහෙනම් අපි මේකත් නෝට් කරගමු.